ආයිබෝවන් කා සවුන්ඩ් සිස්ටම් සහ ඉන්ටීරියර් වාහනවල ඉන්ටීරියර් වැඩ කරන අය සඳහා වටින කියන ටූල් බොක්ස් එකක් තමයි අද මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි ඕපන් කරලා බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. wow සුපිරි. ඔන්න ඔය වගේ දේවල් තමයි මේක ඇතුලේ තියෙන්නේ. එහෙනම් එකින් එකට බලමු මොනවද මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. මෙතන පැකට් දෙකක් ඇවිල්ලා තියෙනවා. මේකේ තියෙන්නේ මේ වයර් ක්ලිප් පන්නන පින් සෙට් එකක්. මේක එක જાතියෙන් එක සයිස් එකෙන් තියෙනවා. ඔව් ෂෝට් වීඩියෝ එකකින් මම ඔයාලට කලින් පෙන්නලා ඇති මේ වගේ මේ වාහනවල තියෙන වයර් ක්ලිප් වල මේ වයර් ටික පන්නන්න වයර් එක කඩන්න නැතුව ක්ලිප් එක කඩන්න නැතුව පන්න ගන්න පුළුවන් ක්ලිප් ಜಾති කීපයක් තමයි මේ තියෙන්නේ. හරි ඒකේ ක්ලිප් තියෙනවා 10ක් තියෙනවා ಜಾති. එතකොට ඒක අපි මෙහෙන් තියාගමු. ඊළඟට මේ පැකට් එකේ තියෙනවා මේ වගේ මේ ඔය ඩිස්ප්ලේ ග්ලාස් එම වැඩවලට අර මේ මොනවද ස්ටිකර් ගහද්දි ඌමනා කරන මේ වතුර අයින් කරන්න ඒ වගේ දේවල් වලට ඌමනා වෙන එකක්. එතකොට ඒ වගේම තව එකක් තියෙනවා. ඊළඟට ඩිස්ප්ලේ වගේ පන්නන්න ඌමනා කරන පොඩි පොඩි ටූල්ස් කීපයක් තියෙනවා ඇතුලේ අරන් බලමු. මෙන්න මේ වගේ මේක තියෙන හැටි වලට පේනවා ඇති. මේ හැඩ එක තියෙන්නේ. මේ කීපයක් තියෙනවා මේ හැඩත් එක්ක පුංචි පුංචි හැඩ වෙනස් වෙලා තියෙනවා. ඒක තව පොඩි ඩබල් කම් ටේප් ගහපු පොඩි මේ ප්ලාස්ටික් ලොක් වගේක් තියෙනවා. හරි ඒ පැකට් එකේ ඒ විදිහට තමයි තියෙන්නේ. හරි ඒකත් පැත්තකින් තියාගමු. ඉතින් ඊළඟට අපි බලමු මේ එකින්කට මේ මොන වගේ ආයුධද මේකේ තියෙන්නේ කියලා. මුලින්ම අපි මේක බලමු. ඔව් මේකේ ගහලක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ ක්ලිප් ගලවන්න වගේ ඒවට තමයි එන්නේ. මේක ගහලා තියෙනවා flat clip panel remover. flat clip panel remover. මේම හැම ටූල් එකකම සටහන් වෙලා තියෙනවා. සමහරට නම් කියනකොට සමහර අය දන්නේ නැති මොකද්ද ඒ කාරණාව කියලා. මේකේ ගහලා තියෙන්නේ angled clip panel remover. ඔය වගේ මේ හැම එකකම නම් සටහන් වෙලා තියෙනවා. මේකේ upholstery clip remover. මේක මොකක්ද? මේකෙත් ගහලා තියෙනවා remover narrow type. ඒක remover narrow type කියලා ගහලා තියෙනවා. මේ වගේ 아무තු හැඩයකින් තමයි ඒක තියෙන්නේ මේ. හරි හයියයි මේ ශක්තිමත් මේ තේරෙනවා මේ සාමාන්‍ය වැඩක් කරද්දි මේ සමහර ලෝකල් ඒවා තියෙනවා මේ කොහු වෙලා මේ සවුත් වෙනවා මේ කොන්. ඒ වගේ නේ මේක මේ අතට ගත්තමත් තේරෙනවා ටිකක් මේ හොඳ heavy බවින් තියෙනවා කියලා. එතන මේක මොකද්ද? handy remover. ඔය වගේ ගොඩක් තියෙනවා. දැන් මේ මොකද්ද මේ හිරමන තලයක් වගේ තියෙන එක පැත්තක. ඒක ගහලා තියෙන්නේ clip panel remover කියලා. එතකොට මේක මොකද්ද? මේක නිකන් හරි අමුතු එකක්. මේක ගන්නත් බෑ මේකේ. මේ හරි අමුතු විදිහකට තියෙන remover full type. මෙන්න මේක සුපිරි ඈ. කාපට් ඇතුළට දාන්න වගේ දේවල් වලට යොදා ගන්න පුළුවන්. ඒක remover wide type. ගහලා තියෙනවා. ඊළඟට මේ මොනවද? මේක panel remover කියලා තියෙනවා. panel remover ඊළඟට හරි ශක්තිමත් මේවා මේ හොඳ ඝන කමින් තියෙනවා මේ පේනවනේ. මේක මොකද්ද ගහලා තියෙන්නේ? starlight panel remover. පේනවා ඇති මේ හැම එකම නම් සටහන් වෙනවා. අනිත් එක මොකද්ද? අනින බඩේ වගේ එකක් තියෙන්නේ මොකද්ද? ඒක ගහලා තියෙන්නේ starlight panel remover. ඒකත් ඒ වගේ එකක්. ඒ ටික වෙන් කරලා දාලා තියෙනවා එක පැත්තකින්. ඊළඟට මොකද්ද මේ මෙටල් වලින් තියෙන්නේ මේක පන්න ගන්නත් බෑ.
මේකත් මරු අර සයිඩ් එකේ තියෙන වාහනේ මේ සමහර තැන්වල තියෙනවා මේ ක්ලිප් ගලවන්න බැරිව ගැලවුණාට පස්සේ මේක තියලා මේ අර ක්ලිප් එකට ප්‍රෙස් කරන්න තියෙන්නේ. එතකොට අර ඩැමේජ් වෙන්නේ නැති වෙන ක්ලිප් එක ලස්සනට ගලව ගන්න පුළුවන්. එහෙම ලොක් જાති තියෙනවනේ එක එක. ඉතින් මේකේ නමක් කොහෙවත් සටහන් වෙලා නැහැ. මොකද මේක මේ ගොඩක් ඒවට භාවිතා කරන්න පුළුවන් ඇති. ඒක තමයි මේ විදිහට තියෙන්නේ. ඒක ඒ විදිහට තියෙන්නේ. දාගන්නත් බෑ ඒව ගත්තට. හරි. ඒකේ විදිහට තියෙනවා. ඊළඟට මේකත් පේනවා ඇති මේ ක්ලිප් වලටම සෙට් වෙන විදිහට තමයි ඔක්කොම තියෙන්නේ. හරි ශක්තිමත් මේ ගොඩක්. ඉතින් ඒ වගේම තව ලොකු එකක් තියෙනවා. අර විදිහම මේ ටිකක් ඝනකමින් දිගෙන් යුතු ඒ වගේම ක්ලිප් ගලවන්න පුළුවන් විදිහ එකක්. ඉතින් තව මෙතන දීලා තියෙනවා මේ අර මේ පැකට් එකේ තිබුණා වගේම පින් කීපයක්. මේ වගේ පොඩි පොඩි පින් ගලවන්න පුළුවන්. පේනවා ඇති. පොඩි පොඩි පින් ගලවන්න පුළුවන්. ටූල්ස් කීපයක් තියෙනවා. ඒ වගේ. එතකොට මෙතන මේක ගොඩක් අය දන්නේ නැති කාසෙට් සමහර අය තියෙනවා මේ දෙක දෙපැත්තෙන් ඇතුල් කරලා තමයි කාසෙට් එක මේකත් එක්ක අදින්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ මේ ගොඩක් ප්‍රයෝජනවත් වෙන ටූල් කිට් එකක් මම හිතනවා. ඉතින් මේ ගොඩක් අයට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා මේ වගේ සවුන්ඩ් කරන අයට හරි වාහන ඉන්ටීරියර් වැඩ ඇතුලේ හවුසින් මාරු කරන ඒවායේ එතකොට ඇතුලේ සයිඩ් එකේ තියෙන ඇතුලේ ගොඩක් රිපෙයාර් වැඩ සඳහා මේ ටූල් කිට් එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔය වගේ හැමදේම වගේ තියෙනවා. මං හිතනවා මේ වීඩියෝ එක අද ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ගොඩක් අය ඉතින් දැන් ඊළඟට බලන් ඉන්නේ මේක ගාන කීයද කොහෙන්ද ගන්න තියෙන්නේ කියලා. ඉතින් මම මේක ගත්තේ දෝහා කටාර් වල ඉලෙක්ට්‍රොනික් ෂොප් එකකින්. ඒකේ මිල විදියට මේක සටහන් වෙලා තියෙනවා කටාර් රියල් 105ක් විදියට. පේනවා ඇති. මේක කටාර් රියල් 105ක් කියලා උනාට මේක මේ අපට ඩිස්කවුන්ට් දාලා දුන්නා රියල් 70කට. ඉතින් රියල් 70ක් කියන්නේ අද වටිනාකම විදියට ඔයාලට බලන්න ඕන නම් මම ලින්ක් එකක් දාලා තිනවා පහළ. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා අද තියෙන විදියට කන්වර්ට් කරලා බලන්න රුපියල් වලින් කීයක් වෙනවද කියලා. සහ මේ ඔන්ලයින් ගන්න තිබුණොත් මම ඒ ලින්ක් එකත් මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් බයි කරලා ගන්නත් පුළුවන් වෙයි. ඉතින් මේ වගේ ටූල් කිට් එකක් ඔයාලා පාවිච්චි කරලා තියෙනවා නම් හරි වෙනත් කුමක් හෝ දෙයක් පාවිච්චි කරලා තියෙනවා නම් ඔයාගේ අදහස් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරගෙන යන්න. මොකද මේ වීඩියෝ එක බලන අනිත් අයටත් ඒ අදහස් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. හැමෝටම සුබ දවසක් ගිහින් එන්න.